වීඩියෝත් එකතු වෙච්චි ඔයාලා හැමෝටම සුබ දවසක්. ඉතින් මම අද අරන් ඉන්නේ අපි ගෙනාපු වීඩියෝ සීරීස් එකේ දෙවෙනි කොටස. ඉතින් මේකට ඉස්සෙල්ලා අපි මේකේ සීරීස් එකක් අරන් ආවා. මේ සීරීස් එකේ දෙවෙනි කොටස විදිහට තමයි මේ වීඩියෝ එක මම අරන් ඉන්නේ. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ ඔන්ලයින් මනි අර්නින් වල දෙවෙනි කොටස විදිහට. මේකේ අපි කතා කරන්නේ ඔයා ඉස්සෙල්ලා පාඩම බැලුවේ නැත්නම් චුට්ටක් ඒ පාඩම අරන් බලන්න. මොකද මේ පාඩම විදිහට කතා කරනවා ප්‍රධාන වශයෙන් මේ ෆයිල්ස් අප්ලෝඩ් කරලා කොහොමද මනි අර්න් කරන්නේ කියන ස්ට්‍රැටජි එක. ඉතින් මේ ස්ට්‍රැටජි එකටම එකතු වෙන ස්ට්‍රැටජි එකක් තමයි මේ ලින්ක් ෂෝට් කරනවා කියන එක. උදාහරණයක් විදිහට ඔයා පාවිච්චි කරනවා නම් මොකක් හරි දිග ලින්ක් එකක්, ඒ ලින්ක් එක අපිට කොට කරගන්න පුළුවන් මේ ලින්ක් ෂෝට් කරන ක්‍රමවේදය හරහා. ඉතින් මේ ලින්ක් ෂෝට් කරන ක්‍රමවේදය හරහා අපිට වෙන සයිට් එකකට ගිහිල්ලා තමයි අපි ක්ලික් කරන ලින්ක් එක එන්නේ. එතකොට ওই මැද්දට අපිට ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාන්න පුළුවන්. රයිට්. එතකොට ඒ ඇඩ්වර්ටයිස්මන්ට් එකට අපිට නැවත පේමන්ට් එකක් ලබා ගන්න පුළුවන් විදිහට හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ වගේ කතාවක් මේ කියන්නේ. රයිට්. මෙතනදී අපි හිතමු මේ තියෙන ඔයාගේ MP3 ෆයිල් එක. මේ MP3 ෆයිල් එක තමයි ඔයා ඩවුන්ලෝඩ් කරන්න දෙන්නේ ඔයාගේ යූසර්ට. ඉතින් ඊට පස්සේ ඔයා මේක ගන්නේ ලින්ක් ෂෝට් සයිට් එකක් කරා. මේ තියෙන ලින්ක් ෂෝට් කරන සයිට් එක මම මේක LS කියලා කියනවා. එතනදී ඔයාට මේ ෆයිල් එක අප්ලෝඩ් කරනකොට යූසර් මේ ෆයිල් එක අප්ලෝඩ් කරනකොට ඔයාට පේමන්ට් එකක් ලැබෙනවා නම් ඒ වගේම මෙන්න මේකටත් පේමන්ට් එකක් ලැබෙනවා. එතකොට ඔයාට ලින්ක් ෂෝට් කරන එකටත් පේමන්ට් එකක් ලබා ගන්න පුළුවන්. එතකොට ඔයා earn කරන ගාන ඩබල් කරගන්න පුළුවන් මෙතනින්. ඊට පස්සේ ඔයාට පුළුවන් දැන් ඔයාට ප්‍රශ්නයක් එන්න පුළුවන් මට තව ලින්ක් ෂෝට් එකක් දාන්න පුළුවන්ද කියලා මෙතනට. ඔව් පුළුවන්. ගැටලුවක් නැහැ. කිසිම ගැටලුවක් නැහැ. ඔයාට තව ලින්ක් ෂෝට් එකක් දාන්න පුළුවන්. හැබැයි මෙතනදී ඔයාගේ යූසර් එක්ස්පීරියන්ස් එක පොඩ්ඩක් අවුල් වෙනවා. මොකද යූසර්ට සයිට්ස් තුනකට ගිහිල්ලා තමයි සයිට්ස් දෙකකට ගිහිල්ලා තමයි ඔයාගේ ෆයිනල් අප්ලෝඩ් එකට, ඒ කියන්නේ ෆයිනල් ෆයිල් එක ඩවුන්ලෝඩ් කරන ෆයිල් එකට යන්න වෙන්නේ. ඉතින් මෙතනදී ඔයා ඩවුන්ලෝඩ් කරන්න දෙන ෆයිල් එක කොච්චර වැලියුද, කොච්චර වටිනාකමක් තියනවද ඒ යූසර්ට කියන ප්‍රශ්නේ එතනදී මෙයාට එනවා. ඉතින් මේ මෙච්චර පහන්සිලා මේක ඇයි අපි ඩවුන්ලෝඩ් කරන්නේ කියලා. ඉතින් ඔයා යූසර්ට ඩවුන්ලෝඩ් කරන්න දෙන ෆයිල් එක වටිනවා නම් ගොඩක් අනිවාර්යයෙන්ම මේ වගේ සයිට්ස් දෙකක් කරා ගියත් ගැටලුවක් නැහැ. ඉතින් මේ සඳහා තවත් ස්ට්‍රැටජි දිනවා. ඉතින් සමහරලාට මේ අවසානයේ මේ අදාළ ෆයිල් එක නැති අවස්ථාවක් තියෙනවා. ඉතින් එතන යූසර් එක්ස්පීරියන්ස් එක පොඩ්ඩක් අවුල් වෙනවා. නමුත් එහෙම earn කරන කට්ටියක් ඉන්නවා. ලෝකේ ඕන තරම් එහෙම earn කරන කට්ටිය ඉන්නවා. අවසානයේ ඇත්තටම ෆයිල් එකක් නැහැ. ඉතින් සමහර වෙබ්සයිට්ස් තියෙනවා එයාලගේ අමාරුයි, ඒ කියන්නේ ඒ ස්කිප් කරන ඇඩ්ස් ස්කිප් කරන එක විවිධ ක්‍රමවේද වලට ඒ ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ වෙනවා. ඉතින් ඒ සමහර ඇඩ්වර්ටයිස්මන්ට් ඇත්තටම ස්කිප් කරන්න ක්‍රමයකුත් නැහැ. ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙනවා මේක ඇතුලේ. හැබැයි ඔයාගේ earning එකට ගැටලුවක් වෙන්නේ නැහැ. ඩවුන්ලෝඩ් කරන කෙනාට තමයි ගැටලුවක් වෙන්නේ. ඉතින් මේක ගොඩක් වෙලාවට ඔයා භාවිතා කරනවා. සමහරට ඔයා මොන හරි ඩවුන්ලෝඩ් කරන්න try කරනවා නම් මොන හරි ට්‍රැක් එකක් හරි මොන හරි ගොඩක් වැදගත් දෙයක් වගේ ඩවුන්ලෝඩ් කරන්න try කරාදී මෙන්න මේ වගේ අවස්ථා ඔයාටත් මුණ දෙලාදී ඉතින් මේකෙන් කරන්නේ ඔයා earn කරන ගාන ඩබල් කරනවා. ඉතින් එතකොට ඩවුන්ලෝඩ් කරන සයිට් එකෙන් ඔයාට earning එකක් ගන්නත් පුළුවන්. ඒ වගේම ඔයා ලින්ක් ෂෝට් කරන වෙබ්සයිට්ස් වලින් earning එකක් ගන්නත් පුළුවන්. ඉතින් ඔයා ඩවුන්ලෝඩ් කරලා earn කරන්නේ කොහොමද කියලා මම ඊට ඉස්සෙල්ලා වීඩියෝ එකේදී ඔයාලට මම පැහැදිලි කරලා දීලා තිනවා. මම කිව්වා මේක සීරියස් එකක් විදිහට යන්නේ. ඉතින් මේ සීරියස් එකේ දෙවෙනි කොටස ලින්ක් ෂෝට් කරලා කොහොමද ඩවුන්ලෝඩ් කරන්නේ කියලා. එතකොට ඔයාට හිතන්න පුළුවන් ඇයි මම ලින්ක් ෂෝට් කරන්නේ කියලා. ඉතින් ලින්ක් ෂෝට් කරන්නේ ඔයාගේ ලින්ක් එක ගොඩක් දිග නම් ඒක කෙටි කරන්න තමයි ලින්ක් ෂෝට් කරන එක අපි පාවිච්චි කරන්නේ. ඒ වගේම තවත් දෙයකට අපි පාවිච්චි කරනවා මේ ලින්ක් ෂෝට් කරන එක. හරි. අපි හිතනවා ඔයාගේ යම් වෙබ්සයිට් එකක් තියෙනවා. අපි හිතමු X කියලා වෙබ්සයිට් එකක්. මේ X කියලා වෙබ්සයිට් එකක් තියෙනවා. මෙන්න මේ වෙබ්සයිට් එකෙන් ඔයාට ගේන්න ඕන මේ Y කියන වෙබ්සයිට් එකට. හරි. එතකොට මේ Y කියන වෙබ්සයිට් එකට X කියන වෙබ්සයිට් එකේ ඉඳන් එද්දි මෙන්න මේකේ ඩේටාබේස් වල සේව් වෙනවා. මෙන්න මෙයා එන්නේ මේ යූසර් එන්නේ X කියන වෙබ්සයිට් එකේ ඉඳන් කියලා. රයිට්? එතකොට මේ වෙබ්සයිට් එකට මේ ඩේටා එක ට්‍රැක් කරන්න හැකියාව තියෙනවා. එතකොට ඒක ප්‍රශ්නයක් වෙනවා නම් ඒක ඔයාලට ගැටලුවක් වෙනවා නම් මේ X කියන වෙබ්සයිට් එකේ ඉඳන් එන එක ඔයාලට ගැටලුවක් නම් ඔයාලට පුළුවන් ලින්ක් ෂෝට් එකක් මැද්දට පාවිච්චි කරන්න.
link short එකක් ඔයාලට මැදට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ link එක මේ X කියන website එකේ ඉඳන් එන මේ X කියන වෙබ්සයිට් එකේ ඉඳන් එන data එක මේ Y කියන වෙබ්සයිට් එකට ලැබෙන්නේ නැහැ. ඉතින් මේක ඔයාලට පාවිච්චි කරන වෙලාවල් ගැන නම් මට කියන්න බෑ. මේක අපිට විවිධ අවස්ථාවලදී පාවිච්චි කරන්න වෙනවා. එතකොට මේ X කියන වෙබ්සයිට් එකේ data එක X කියන වෙබ්සයිට් එක හංගන්න අපිට අවශ්‍ය නම් අපිට පුළුවන් මෙතනට link short එකක් පාවිච්චි කරන්න. ඉතින් ඒක additional වාසියක් විදිහට අපිට මේකෙන් earn කරන්නත් හැකියාව තියෙනවා. මම හිතන්නේ ඔයාලට පැහැදිලි මම කියන කතාව. ඉතින් මේක මට තවදුරටත් පැහැදිලි කරන්න බෑ. මොකද මේක ටිකක් පොඩි මතභේදාත්මක ගැටලුවක් වෙනවා. එතකොට මෙන්න මේ වගේ අවස්ථාවකදී ඔයාලට පුළුවන් පාවිච්චි කරන්න මේ link short කියන එක. දැන් මම කිව්වා link short පාවිච්චි කරන හේතු දෙකක්. එකක් අපිට websites දෙකේ link එක හංගන්න. ඒ කියන්නේ website එකේ link වෙන යම් website එකක ඉඳන් තවත් website එකට යනවා නම් ඒ යන කරුණ ඒ යන කාරණාව හංගන්න. ඒ කියන්නේ යන data එක හංගන්න අවශ්‍ය නම් අපිට පුළුවන් link short එකක් මැදට පාවිච්චි කරන්න. එතකොට කාටවත් හොයාගන්න බෑ කොහෙන් කොහොම ආවද කියලා. එතකොට සහ දෙවෙනි අවස්ථාව අපි දිග link එකක් තියෙනවා නම් ඒ link එක කෙටි කරන්න අපිට link short එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් link short කරන websites ගොඩක් තියෙනවා. ඉතින් ඒ වගේ earn කරන්න පුළුවන් websites මම පහළ link එකක් දාලා තියෙනවා. ඒ link එකෙන් ඔයාලට ගිහිල්ලා ඒ websites එක ගන්න පුළුවන්. එතකොට මම මේකේ strategies ගොඩක් පාවිච්චි කරනවා. ඉතින් මේ strategies ගැන මම හිමීට ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. ඉතින් ඔයාලට පැහැදිලි දැන් මේ අපි link short එක පාවිච්චි කරන්නේ ඇයි? මේ link short එකේ මොකක්ද තියෙන වාසි සහ earn කරනවට අමතරව අපිට ගන්න පුළුවන් තවත් වාසි මොනවාද කියලා. හරි. මම එක website එකක් ගැන පොඩ්ඩක් ඔයාලට පැහැදිලි කරන්නම්. මම web එකට යනවා. මේ තියෙන මගේ web එක. මෙන්න මේ website එක තමයි තියෙන්නේ. ඉතින් මේකේ ඔයාලට clicks 1000කට මම හිතන්නේ මේ පවුන්නේ standing pound 8.5ක් දෙනවා කියනවා. හැබැයි මේක අපිට හොඳ රටවල් වල ගන්න දෙන්නේ නැති වෙයි. ඉතින් මොනවාද? ඊට සාපේක්ෂව අනිත් වෙබ්සයිට්ස් වල දෙන ගාණක් කියලා දෙනවා. ඉතින් මෙයාලා කියනවා මෙයාලා තමයි වැඩිම ගාණක් දෙන්නේ කියලා. හරි. ඉතින් මේකේ විස්තර වෙබ්සයිට්ස් වල විස්තර තියෙනවා. ඉතින් ඔයා earn කරනවා නම් ඔයා අනිවාර්යයෙන්ම මේක account එකක් හදා ගන්න ඕන. ඉතින් මෙතන පැහැදිලිව මෙතන link එක copy paste කරලා අපි තුමු මගේ YouTube channel එක කියලා. මගේ YouTube channel එකේ link එක අරගෙන මෙතන copy paste කරලා මෙතන make money now කියද්දි මට අනිවාර්යයෙන්ම account එකක් හදන්න වෙනවා. ඉතින් මම මේකේ account හදන්න යන්නේ නැහැ. මොකද ඒක ඔයාලට කරගන්න පුළුවන් අනිවාර්යයෙන්ම. මේක එච්චර අමාරු වැඩක් නෙමෙයි. ඉතින් එහෙම ඇත්තට මේක කරගන්න බැරි නම් අමාරු නම් මට පොඩි මැසේජ් එකක් දාන්න. මම ඊළඟ වීඩියෝ එකේදී ඒක පැහැදිලි කරන්නම්. මම මේ වගේ අවස්ථාවේදී ගොඩාක් දුරට මේ වෙබ්සයිට්ස් වලට රෙජිස්ටර් වෙන ඒවා සහ ඇතුලේ වැඩ කරන වැඩ ගැන පැහැදිලි කරන්න යන්නේ නැහැ. මොකද ඒවා අනිවාර්යයෙන්ම ඔයාලට කරගන්න පුළුවන් වෙන්න ඕන. මොකද මේ වගේ ලොකු දේවලුත් නැහැ ඇත්තටම. එහෙම අමාරු වෙන තරම්. ඉතින් මේ වගේ සමහරක PayPal තියෙනවා, wire transfer තියෙනවා. ඉතින් මේ transferring ගොඩක් තියෙනවා. ඔයාලට PayPal එක account එකක් තියෙනවා නම් මේක ලේසි. bank transfer තියෙනවා. ඉතින් හරි ලේසි. ඉතින් ඔයාගේ website එක විස්තර ටික search කරලා බලපුවම ඔයාලට මම link එකක් දාලා තියෙනවා. මේ link එකේ තියෙනවා websites ගොඩක්. මේ websites ඕන මේක ඔයාලට මේ වැඩේ කරන්න පුළුවන්. හැබැයි ඔයා පොඩ්ඩක් check කරලා බලන්න. මොනවාටද ඒගොල්ලෝ මේ මොන වගේ ads දාන්නේ. ඉතින් ඒ වගේ විස්තර පොඩ්ඩක් කියවලා බලන්න. මේක websites තියෙනවා 11. මේ websites 11ෙම ඔයාලට මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් අර link shorts දෙකක් පාවිච්චි කරන වෙලාවට websites දෙකක් පාවිච්චි කරන්න. ඉතින් දෙකක් තුනක් වුණත් පාවිච්චි කරන්න බැරි කමක් නැහැ. හැබැයි user experience එක එතකොට ගොඩාක් අවුල් වෙනවා. ඉතින් එහෙම කරන්න එපා. ඉතින් එච්චරම අවුල් කරන්න එපා. යම් ප්‍රමාණයකට user experience එක පොඩ්ඩක් අවුල් වුණාට අවුලක් නැහැ. හරි. ඒක තමයි විස්තර ටික. මේක මම කිව්වා මේක සීරියස් එකක් විදිහට ගෙන වීඩියෝ සීරියස් එකක්. ඔන්ලයින් earn කරන්න පුළුවන් ක්‍රමවේද ගොඩක් ගැන අපි පැහැදිලි කරන්න යනවා. ඉතින් වීඩියෝ එක channel එක subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. ඊට පස්සේ එතන අපිට තියෙන bell icon එක press කරපුවම ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන් message එකක් ගෙන්න ගන්න notification එකක්. ඉතින් notification එක ගෙන්නගෙන ඔයාලට පුළුවන් වීඩියෝ එක දාපු ගමන් බලන්න. ඉතින් මේ වෙලාවේ
වා ගෙදරටලා නිකන් නම් ඉන්නේ වා කිසි ජොබ් එකක් කරන්නේ නැත්නම් එහෙම නැත්නම් ජොබ් එකක් කරනවා නම් ඔයාලට පුළුවන් මේ වගේ දෙයක් try කරලා බලන්න. මේ සියලු මම කියන සියලුම දේවල් online money earn කරන්න පුළුවන් විශ්වාසනීය ක්‍රම. ඉතින් මේවා මම කිසි වෙලාවක ස්කෑම් එකක් ගේන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. හැබැයි මේ ගේන වෙබ්සයිට් සමහරවිට ස්කෑම් වෙන්න ඉඩ තියෙනවා. මොකද AP1 100% විශ්වාසයක් කාටවත් දරන්න බෑ. හැබැයි අපිට මේකේ තව ඔප්ෂන්ස් වලට යන්න පුළුවන්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මම මේ සමහර කිසිම ක්‍රමවේදයක් දැනට පාවිච්චි වෙන්නේ නැහැ. මම මේ කළ හැකි ක්‍රමවේද ප්‍රමාණයක් කියන්නේ. ඉතින් මම ගොඩාක් ක්‍රමවේද අත්හදා බලලා දැනට මම විශ්වාස කරන මම ආස කරන ක්‍රමවේද කියනවා. ඉතින් මේ වගේ වැඩවලට ඔයා ආස නැත්තම් ඒ වගේ මේ වැඩේට බහින්නත් එපා. එතකොට ඔයාලට බෝරින් වෙනවා. හැබැයි ඉතින් ඔයා තවත් ජොබ් එකක් කරනවා නම් තවත් වැඩක් කරනවා නම් ඒකම පොඩි පාර්ට් ටයිම් එකක් විදිහට මේ වැඩේ කරන්න පුළුවන්. හැබැයි ඉතින් මේ වගේ ජොබ් එකක් මේ වගේ වැඩක් කරද්දී ඔයාලට ලොකු ට්‍රැෆික් එකක් ඕන. ඉතින් එහෙම ලොකු ට්‍රැෆික් එකක් ආවොත් තමයි ඔයාලට ලොකු ගාණක් earn කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් දැන් මේ උදාහරණයක් විදිහට ඔයාලට මේ link shorter එක පාවිච්චි කරන්න පුළුවන් වෙන කෙනෙක් අප්ලෝඩ් කරපු link එකට. ඉතින් ඒකට ලොකුත් වෙන්නේ නැහැ. මොකද ඔයාම අප්ලෝඩ් කරන්න අවශ්‍යත් නැහැ. ඉතින් වෙන කෙනෙක් අප්ලෝඩ් කරපු link එකක් ඔයාලට link shorter එකක් කරා දාලා ඒකකින් earn කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ ක්‍රමවේද ගොඩක් තියෙනවා. ඉතින් මම කියන ක්‍රමවේදෙනම කරන්න ඕනේ නැහැ. ඒ වගේම ඔයාලට පුළුවන් ෆයිල් එක අප්ලෝඩ් කරලා ෆයිල් එක අප්ලෝඩ් කරන එකේ earning එකක් අරගෙන ඒ වගේම link short කරන earning එකක් අරගෙන earning එක double කරගන්න පුළුවන්. හැබැයි වෙබ්සයිට්ස් දෙකක earning එක එන්නේ. ඉතින් එතකොට වෙබ්සයිට්ස් දෙකේ earning එක. හැබැයි ඔයාලට ලොකු traffic එකක් ආවොත් ඔයාලට හරි ලේසියෙන්ම earning එක double කරගන්න පුළුවන්. ඒ වගේම ලොකු ගාණක් earn කරන්නත් පුළුවන්. ඉතින් මම මේක හිමින් කරගෙන යන්නේ මේ මුලින්ම ලේසි දේවල් තමයි කරන්නේ. මේවා හරි පහසු වැඩ. ඉතින් ඔයාලට කම්පියුටර් ගැන පොඩි knowledge එකක් තියෙනවා නම් මේක හරියම පහසුවෙන් කරන්න පුළුවන්. ඉතින් ඉස්සරහට අපි blogs හදමු. blogs හදලා මේ ෆයිල් ආයෙ නැවත blog එකට අප්ලෝඩ් කරමු. ඒ වගේ ගොඩක් ක්‍රමවේද කරමු. ගොඩක් දේවල් කරමු. ඉතින් channel එකත් රන් ලයින් එකේ කියනවා. වීඩියෝ බලපු ඔයාලා හැමෝටම ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ කරගෙන ළඟදීම එන්න. channel එක subscribe කරලා notification bell icon එක press කරලා තියාගන්න. right. එහෙනම් මං ගිහලා එනවා.